උඹට වගේම හැම පිරිමියෙක්ගේම ජීවිතේ ඉන්නවා අම්මා ඇරුණම හදවතේ කොටසක් තමන්ගෙම කියලා වෙන් කරගත්ත තවත් කෙනෙක්. අනන්න හේතු දාහක් තිබුණත් හිනා වෙන්න පුංචිම හරි හේතුවක් දීපු ඇස් දෙකක්. බලාපොරොත්තු බිඳිලා බිඳුවටම වැටෙද්දි ආයෙත් නැගිටින්න පණ දීපු හදවතක්. අඬනකොට කඳුළු පිහදාපු උර හිසක්. ඔබේ ජීවිතේ ලස්සන කරන්න හීනමාවපු උස් වෙච්ච බබුවක්. ඔව්, හැම පිරිමියෙක්ටම ඉන්නවා ජීවිතේ ලස්සනම කාලෙදි මග හැරුණු ජීවිතේ දීපු ලස්සන හදවතක්. ඇස් නිදිමතට පියවෙද්දි කටහඬ අහනකම් රෑ එළිවෙනකන් නිදිවරපු කෑවද දීවද හොඳින්ද අම්මට පස්සේ උඹටත් වඩා උඹ ගැන හොයලා බලපු පුංචි පුංචි දේවල් වලට රණ්ඩු වෙලා බැනුම් මහගෙන ආයේ ආයෙත් කතා කරපු. ඔව්, උඹට වගේම හැම පිරිමියෙක්ටම ඉන්නවා අදටත් තනියුණු වෙලාවට පපුවට තට්ටු කරලා උඹ හොඳින්ද රත්තරන් කියලා අහන අහිංසකාවියක්. යන තැන් ගැන හොයලා බලලා උඹේ පරිස්සම ගැන උඹටත් වඩා හිතපු පපුව අස්සේ උඹට තියෙන ආදරේ නිසාම උඹෙන් බැනුම් අහගෙන පැත්තකට වුණු උඹට අසනීපයක් වුණාම දොස්තරටත් වඩා උඹට උපදෙස් දෙන පරිස්සම් කරපු හැම පිරිමියෙක්ටම ඉන්නවා තවත් හිතකට ලං වෙන්න බැරි වෙන්නම හිත හස්සේ හිර වුණු පපුව පුරාම මතක වපුරපු මායාකාරියක්. ලෝකෙ තියෙන ඔක්කොම හීන එක පොදියට අරගෙන උඹේ ඉස්සරහා දිගෑරපු උඹේ නහරගානි දුවන ලේවලට පණ දෙන්න පවා ලොකු ලොකු මාස්ටර් ප්ලෑන් ගහපු සංසාරේ ඉවර වෙනකම්ම උඹ එක්කම ඉන්නවා කියලා බොරු පොරොන්දු දීපු හැම පිරිමියෙක්ටම ඉන්නවා කෝටි ගණන් බොරු බලාපොරොත්තු දීලා පපුව බැද්දටම පිහියෙන්න නැනපු බොරුකාරියක්. වෙන හුස්මක්වත් වදින්න නැති වෙන්න උඹේ හිත සින්නක් කරම ලියාගත්තු උඹත් එක්ක මවපු හීනවලදි විතරක් හැබෑවටම අයිතිවාසිකම් කියපු නහරයක් නහරයක් ගානි රූරණ ලේ බින්දුවක් ගානිම උරුමකම් කියපු ඔබට මට අපි හැමෝටම ඉන්නවා මොන දේ වුණත් තාමත් ආදරේ කියලා හිත රවට්ටගෙන පපුවම සිදුරු කරන අහංකාරවත් චාකාරියක්. අම්මට පස්සේ හුස්මකට පවා අයිතිවාසිකම් කියන දාහක් මූණු අස්සේ හැමදාමත් ඒ ඇස් දෙකම හොයන හදවතේ කොනකින් තාමත් පරිස්සමට හංගගෙන ඉන්න හැම පිරිමියෙක්ටම තියෙනවා හිතට දැනුණු එක ආදරයක්. ඇට විදුණු අස්සේ කිදාම හැගෙන ගැහෙන පපුව අස්සේ තියාගෙන හැමදාමත් පරිස්සම් කරන